අල්ලගත්තා. මාසු ගෙනාවා. ඌ දවස් ගාණක් ඉඳන් ගේම් ගගා හිටියේ පොලිසියේ. මේ මෙතන උඩ ගෙදර අපිත් තොරතුරු හොයා හිටියේ. අද ගානට අහු වුණා. උඩ පාරේ රවුම් පාරෙන් පැනලා රෑ 10 ඉඳන් ගෙදර හිටියේ. අපි තමයි අන්ත බේරගත්තේ ගහන්න. ඔව් ඔව් ඔව්. නෑ නෑ නෑ. උඹ දන්නේ නෑ. පොඩ්ඩක් ඉන්න. විස්තරය විස්තරය අනුන්ව කතාවක් නෑ. ඔයාලා ඉන්න නෑ බිනිය. මේ ලයිට් උඩ ලයිට් එක තියෙන, මෙතන ලයිට් එක තියෙන. දාන තියෙන එක ඔක්කොම දාන්න. ඔක්කොම දාන්න. නෑ ඉස්සර පාතු ඉන්නවා. අර කෑ ගන්න එපා කලබල වෙන්න. මේකේ වෙන්න ඕනේ ගානට. ඔව් ඔව් අනිවාර්යයෙන් අනිවාර්යයෙන්. කලබල වෙන්න. ඈ එළිය ලයිට් එක නෑ. අපි රත්නපුරට ඉඳන් කතා දෙන්නේ මෙයා. ඔව් හරි හරි කලබල වෙන්න එපා. නෑ මූ ටවුන් දවල්ට ගෙනියන්න ඕනේ, දවල්ට ගෙනියන්න ඕනේ හන්දියට. මෙයා ඩියුටි දාලා එන ගමන් මේ. ඔන්න සර්ලා බලාගන්න මෙයාගේ. මෙයා ඩියුටි දාලා කරන රාජකාරිය මේ. මෙයා 10 ඉඳන් මේ 11 විතර ආපු ගමන්. ඇමනිලා උඩ ගෙදර මෙහෙ. ඇමනිලා. උඩ ගෙදර. අයියේ. උඩ ගෙදර. මේ අපේ මොකද්ද ඔබ කෑ ගහන දිටා. අයියේ. මූ මුළු පොලිසියම කෑවා. මූ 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 තමයි බලුවේ ටෙස්ට් කරේ බල්ලා. මූ මුළු පොලිසියම කෑවා සර්. මූට දඬුවමක් දෙන්න දැන් DIG මෙතන මේ කතා කරලා මොකද ඔව් අර නෑ සර්. වැරැද්දක් කරේ නැත්තම් බාර ඒ ඒ ඒ කතා කරන්න කියලා. ඔය කතා කරන්න දෙන්න. ඔය කතා කරන්න කියලා. කාරණා ගහන්න එපා. නෑ මූට ගහන්න මගේ අත කැපුණා. මුගේ නෙවෙයි කැපුණේ මගේ අත. කමක් නෑ. හොරෙන් ඔව් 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 ඔව්. මල්ලි. ඔව් කලබල වෙන්න එපා ගහන්න බෑ කාටවත්. නෑ හොර හොරට දාපුවම ඔව් නිශාන්තයි. මේ ඉන්නේ නෑ තමයි කියන්නේ. මෙයාගේ හරිද? අර යන්න. ගෙනියන්න එපා මේ ගෙනියන්න නැතුව මොකද ගෙනියන්නේ? නෑ ගෙනියන්න ඕනේ මූ පොලිසිය. සර් අපි වීඩියෝ කරලා ගෙන්නේ. මල්ලි අල්ලගෙන පලයන්. ඔව්. හරි. එයා බොරු කිව්වට වැඩක් නෑ. එයාගේ ගොත අපි හොයලා ඉවරයි. සෑහෙන වෙලා හිටියා මුර කරගෙන ඕනේ. ඉතින් මේ කැලේදී අල්ලගත්ත උඩදී. නැත්තම් මෙතන ඉන්නේ නෑ. මෙයා කියන කොල්ලෙක් දැකලා උඩට දිව්වලු. අපි ඉතින් වෙලා දන්නේ නෑ ඉතින් ඔයා. මං තමන් සර් මූ මේ මේ අද ඊයේ නෙවෙයි මේක දිගටම කළා මේක අපි මේ පොලිසියෙන් අපිට තොරතුරු දුන්න මිනිස්සු ඉන්නවා. මූ ඇවිල්ලා මේක මේ රෑ මල්ලිලා කතා කළේ දැන් ඉතින් ඉස්සර. මෙයාගේ ෆෝන් සර් ෆෝන් මේ ෆෝන් දෙකේ අර මොනවද තියෙනවලු මේ මෙයා මේ ගෙදරට කතා කරපුවා මේ ටික මේ ඒ ටික දෙන්න. නෑ දෙන්න එපා කිව්වා මේ දෙන්න එපා කිව්වා මේ ෆෝන් එක දෙන්න එපා කිව්වා. ෆෝන් එක දෙන්න කියලා ෆෝන් එක මේ කිව්වනේ දෙන්න එපා කියලා ඔව් ඉතින්. අපිට තියෙනවා මේක PR කරන්න රාජකාරි කරන්න. ඔව් එහෙම රාජකාරි මේ වැඩකට නෙමෙයි මේක ඉල්ලන්නේ. මේ ෆෝන් එක සර් අර හරි ඔයාලා ෆෝන් එකේ ලොක් එක අරින්නේ නෑ මූ. ලොක් එක කරලා ගන්න අර මේ මෙව්ව ටික ගහ ෆොටෝ ටික එහෙම. මුගේ බයිසිකලේ තියෙනවා අතන හොඳේ ටයර් කපලා තියෙන්නේ. නෑ ඒක නම් ප්‍රශ්නයක් නෑ. බයිසිකලේ අපි හොරා හොයාගන්න බයිසිකලේ ටයර් කැපුවා. ෆෝන් එක මේ ෆෝන් මේ මැඩම්ට ගත්තා කෝල් දෙකක් DIG මැඩම්ට ෆෝන් එක උස්සන්නේ නෑ. මූට දෙන්න ඕනි මූට දෙන එක මේ මුළු සේරම මේවා කළා. මං උදේ ඒ තුටිය දෙන්නම් අපි. මේ ඈ පොදුවිඩිය පොලිසිය අමිලා. ඇවිල්ලා දාන්න. ඌට දුන්නා ඌට දුන්නා ඇති. ඒ උඹට දෙන්නේ මොකද මං? ෆෝන් එක මේ කවුරු හරි ගෙනත් දෙනවද ඔයගොල්ලෝ කවුරු හරි? තව ෆෝන් එක ගෙනත් දෙන්න. ෆෝන් එක කොහෙද දන්නේ? දෙකැල වැල්ලක් දන්නේ නෑ. අර දෙකැල තමයි ෆෝන් එක ගෙනත් දෙන්න. ෆෝන් එක සම්පූර්ණ කියද්දි සම්පූර්ණ කියද්දි හම්බුනොත් ගෙනත් දෙන්න. උඩා වැල්ල ඇති. බලන්න වැල්ල ඇත්ත ෆෝන් එක. ඔව් නෑ අපේ ෆෝන් වල තියුණ ඔක්කොම වීඩියෝ නම් අරක ගෙනත් දෙන්න බෑ. මම මෙතනින් එන්නේ මෙතනින් තමයි යන්නේ. ඇවිල්ලා තියෙන්නේ. ඒ කැලේ කරන්නේ නෑ. ඉතින් අපි දැන් මට මේ මල්ලිට ඇහුනේ. ඌ පැන්නේ මෙතනින් තාප්පේ පනිනකොට කාන්ත මාමා ගිහිල්ලා පැමිණිල්ලක් දාන්න. යා යා පොලිසියට යා යා එන්න එන්න අවුලක් නෑ. මල්ලි එක්ක යන්න. මේ අපි දෙන්නේ පොලිසියට පොඩ ගිහින්. ඔක කුඩු කරලා මේ මේ නඩුවක් ගෙනියන්න බෑ.